ගැටලුවක් තමයි හරියට කොහොමද ලික්විඩ් ලිප්ස්ටික් එක ඇප්ලයි කරන්න කියලා. ගොඩක් වෙලාවට ලික්විඩ් ලිප්ස්ටික් එක හරියට ඇප්ලයි කරන්න බැරි වුණොත් එහෙම ඉක්මනටම වේලෙන දෙයක් නෙමෙයි ලික්විඩ් ලිප්ස්ටික් එක කියලා කියන්නේ. ඒ නිසා ගොඩක් වෙලාවට මේ තොල් වලින් පිට ගිහිල්ලා තිබුණොත් එහෙම අපිට පිහද ගන්නත් විදිහක් නැහැ. වේලෙනවා ඉක්මනට හරියට අවුට්ලයින් එක නැහැ ගොඩක් වෙලාවට. ඔය වගේ එක එක ප්‍රශ්න තියෙනවා මේ ලික්විඩ් ලිප්ස්ටික් එක ගැන කතා කරනකොට. ඒ නිසා සමහරු කැමතිත් නැහැ ලික්විඩ් ලිප්ස්ටික් එක ඇප්ලයි කරන්න. එයාලට හරියට ඇප්ලයි කරගන්න බැරි හින්දා. ඉතින් ඔන්න අද ඔයාලත් එක්කම මම ලික්විඩ් ලිප්ස්ටික් එක මගේ ඇප්ලයි කරලා ඔයාලට ඒ හැමදේම කියලා දෙන්නයි හදන්නේ. එහෙනම් අපි වැඩි වෙලාවක් ගන්න නැතුව ඉක්මනට වීඩියෝ එකට යමු කොහොමද ඇප්ලයි කරන්නේ. සබස්ක්‍රයිබ් කරලා නැත්නම් අමතක නොකර සබස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරොත් ඔයාට පුළුවන් මම දාන වීඩියෝ ගොඩක් ඉක්මනටම ඇප්ලයි කරන්න කලින් ගොඩක්ම වැදගත් දෙයක් තමයි ඔයාලගේ ලිප්ස් හරියට හයිඩ්‍රේට් වෙලා තියෙන්න ඕනේ. ගොඩක් කාලේ ලික්විඩ් ලිප්ස්ටික් එක ගාවට පස්සේ තියෙන ප්‍රශ්නයක් තමයි මේ හැම නිකන් මේ තොලේ නිකන් අර හැම ගැලවිලා වගේ එහෙම යන ගතියක් එහෙම තිබුණොත් එහෙම වැඩිපුර ඒක පේනවත් වැඩි ලික්විඩ් ලිප්ස්ටික් එකේදී. ඔය වගේ ප්‍රශ්න ඔයාලා දැකලා ඇති ලික්විඩ් ලිප්ස්ටික් එක ඇප්ලයි කරනකොට ඕන දරන. ඒකට හේතුව තමයි ඔයාලගේ හැම ඒ කියන්නේ මැරුණ හැම මේ ඩ්‍රයි වෙලා තියෙන හැම ඔයාලා ඉවත් කරන්නේ නැතුව ලිප්ස්ටික් එක ඇප්ලයි කරන එක. ඒ නිසා වැදගත්ම දේ තමයි ඔයාලගේ තොල් දෙක හරියටම හොඳ කැන්වස් එකක් විදියට හොඳට ස්මූත් එකට තියෙන එක. එතකොට තමයි ලිප්ස්ටික් එක ඇප්ලයි කරාට පස්සේ හොඳ ලස්සනට ලිප්ස්ටික් එක පේන්නේ. ඒ නිසා ඉස්සෙල්ලාම ඔයාලා අනිවාර්යයෙන්ම ඔයාලගේ තොල් දෙක හරියට හදාගන්න ඕනේ ලිප්ස්ටික් එක ඇප්ලයි කරන්න. ඒක හින්දා මම ඔයාලට පෙන්නන ඔයාලට ලේසියෙන්ම කරන්න පුළුවන් දෙයක් තමයි ඔයාලා උදේට දත්ම දිනකොට පුළුවන් බ්‍රෂ් එකෙන්ම මේ තොල් දෙක එතකොට මදින්න. එතකොට මේ අර මැනුනහම නිවේලිච්චාම තියෙනවා නම් ඒක ඉවත් වෙලා යනවා. ඒ වගේම තව වැදගත් දෙයක් තමයි හැමතිස්සෙම ලිප් බාම් එකක් පාවිච්චි කරන්න පුරුදු වෙන්න. ලිප් බාම් එකක් පාවිච්චි කරනකොට තොල් පැලෙන එක, තොල් වේලෙන එක නතර වෙනවා. මුලින්ම ලිප් බාම් එක ඇප්ලයි කරලා ටිකක් වෙලා තියන්න. ලිප් බාම් එක තියලා අපි ලිප් බාම් එක සම්පූර්ණයෙන්ම ඉවත් කරගන්නවා මේ මැරුණු හැම තියෙනවා නම්. එතකොට ලේසියෙන්ම යන හින්දා විදිහට ඔයාලා ළඟ ටිෂූ එකක් තියෙනවා නම් ගොඩක් වෙලාවට හොඳයි. අපි වෙට් ටිෂූස් තියෙන අන්න ඒ වගේ වෙට් ටිෂූ එකක් ගොඩක් හොඳයි මේ හැම ඉවත් කරගන්න. ඒ විදිහට හොඳට හරි. දැන් අපි ආපහු පාරක් අපේ ලිප් බාම් එක ඇප්ලයි කරගමු. ලිප් බාම් එක ඇප්ලයි කරන එකෙන් අර හැම වේලෙන්නේ නැතුව ලිප්ස්ටික් එක දිගටම තියාගන්න පුළුවන්. අර ප්‍රයිමර් එකක් වගේ නිකන් ලිප්ස් වලට ප්‍රයිමර් එකක් විදිහට තමයි අපේ ලිප් බාම් එක ඇප්ලයි කරන්නේ. ලිප්ස්ටික් එක විදිහට පාවිච්චි කරන්නේ පින්ක් ෂේඩ් එකක්. ඒ නිසාම මම ඒ පින්ක් ෂේඩ් එකට ළඟින්ම යන කලර් එකක් තෝරගෙන තියෙනවා. ලිප් ලයිනර් එක විදිහට ඔයාලා ලිප් ලයිනර් එක තෝරගන්න. ඔයාලා ලිප්ස්ටික් එකට පාවිච්චි කරන ලික්විඩ් ලිප්ස්ටික් එකට ගොඩක්ම ළඟින් යන කලර් එකක්. වැදගත්ම දේ තමයි ඊළඟට ඔයාලා මේ විදිහට ලිප්ස්ටික් එකක් ඕනම ලිප්ස්ටික් එකක් ඇප්ලයි කරන්න කලින් ඔයාලගේ ලිප්ස් දෙක ගැන ඔයාට හොඳ අවබෝධයක් තියෙන්න ඕනි. විශේෂයෙන්ම මේ තොල්වල කෙරවල කොතනද මේ ඉස්සෙන තැන් මේ හැම ලයින් එකක්ම ඔයාට අවබෝධයක් තියෙන්න ඕනි. ඒක හින්දා ඉස්සෙල්ලම කණ්ණාඩියක් ඉස්සරහට ගිහිල්ලා හොඳට බලන්න. ඒ කියන්නේ මේ මාජින් එකක් වගේ තියෙනවනේ. ඒ මාජින් එක කොතනද තියෙන්නේ, කොහොමද ඉස්සෙන තැන්, මොනවද පාත් වෙන තැන් ඔයාගේ තොල් දෙක ගැන අවබෝධයක් ගන්න පුළුවන් ඔයාටමයි. ඒවා බලන්න කොහොමද තියෙන්නේ කියලා ෂේප් එක ගැන. එතකොට ඔයාට පොඩි අයිඩියා එකක් එනවා. ඊළඟට ඔයා දැන් ඇප්ලයි කරන්න යනකොට ලිප්ස්ටික් එක මිරර් එකක් ඉස්සරහන සාමාන්‍යයෙන් අපි ඕන වෙලා ලිප්ස්ටික් එකක් වගේ දෙයක් ඇප්ලයි කරන්න මිරර් එකක් ඉස්සරහනේ අතේ තියාගන්න පුළුවන් කණ්ණාඩියක් පාවිච්චි කරනවා නම් ගොඩක් හොඳයි ලිප්ස්ටික් එකට. ඒක අතට අරගෙන ඊට පස්සේ මෙහෙම කෙලින් ඔයාගේ මූණට කෙලින් තියාගන්න.
එතකොට ඔයාට දැන් තවත් පැහැදිලි ඔයාගේ මේ ලිප්ස්ටික් එකේ කොහෙද ඔයා ගන්න ඕනේ, කොහෙද ගන්න ඕනේ නැත්තේ, මේ පිට යන්න ඕනේ නැත්තේ කොතනද කියන එක ඔයාට අවබෝධයක් කරගන්න පුළුවන්. ඊළඟට ලිප් ලයිනර් එක ඔයාගේ අරගෙන මේ විදිහට දැන් මේ ඉස්සන තැන් මේ දැන් අපේ ඕනම ලිප් එක තියෙනවනේ මෙන්න මේ මෙතන ඉස්සරහා මෙහෙම ඉස්සෙලා චුටක් පාතට වෙලා ඉස්සෙලා මෙහෙම ෂේප් එක අන්න ඒක ගොඩක් වැදගත් ඔයාගේ ලිප්ස්ටික් එකට ඔයාගේ ෂේප් එක තියාගන්න. ඒ වගේම මේ යට ලයින් එක බැලුවොත් එහෙම යට ලයින් එක සමහර අය කැමති ටිකක් ලිප්ස්ටික් එක. يعني තොල් දෙක ටිකක් වැඩිපුර ඉස්මතු වෙලා පේන ටික ලොකුවට. තවත් සමහර කැමති එහෙම නැත්නම් පොඩියට ලිප්ස් පේන්න ලිප්ස්ටික් එකක් ඇප්ලයි කරන්න. ඉතින් ඒක සාමාන්‍යයෙන් වෙනස් වෙන්නේ ගොඩක් වෙලාවට අපි මේ ලිප් එක කොන්ටුවර් කරන එක අපේ ලිප් එකෙන් එළියට ලිප් එකෙන් ඇතුළට අපි ලිප්ස්ටික් එක ඇප්ලයි කරන විදිහ අනුව. මම දැන් ලිප් ලයින් එක අරගෙන මේ විදිහට පොඩ්ඩක් අවුට්ලයින් එක ඇඳ ගන්නවා. එතකොට මට අදහසක් තියෙනවා මගේ ලිප්ස්ටික් එක මම කොහොමද ගා ගන්න ඕනේ, මොන ඒරියා එකද මම කවර් කර ගන්න ඕනේ කියන එක. පොඩ්ඩක් යන්තමට hina වෙන ගමන් මේක ඇප්ලයි කරන්න. මම ඉස්සලම ඔයා කණ්ණාඩිය දිහා බලලා ඔයාගේ කොහොමද තියෙන්නේ කියලා පොඩි අදහසක් අරගන්න ඕනේ කියලා. එතකොට ඔයාට ලේසියෙන්ම තේරෙනවා ඔයාගේ ලිප්ස්ටික් එක ඔයා ගන්න ඕනේ කොහෙද කියන එක. එහෙම නැතුව එකපාරට ගන්න ගියාම තමයි ලිප්ස්ටික් එක පිට යන්නත් එක හේතුවක් ඒක එකපාරට ගන්න යනකොට. මම පොඩ්ඩක් මගේ පෙන්සිල් එකෙන්ම පොඩ්ඩක් ෆිල් කර ගන්නවා. දැන් අපි ලික්විඩ් ලිප්ස්ටික් එක ඇප්ලයි කරමු. එතනදිත් වැදගත් දෙයක් තමයි ඔයාලට මේ ලිප්ස්ටික් එක ඇප්ලයි කරන මෙන්න මේ වගේ එකක් තියෙනවනේ ඔයාලගේ ලික්විඩ් ලිප්ස්ටික් එකේ එක එක ෂේප් වලට. දැන් මේ එක ෂේප් එකක් තමයි මේක. එක එක විදිහේ ෂේප්ස් තියෙනවනේ. ඉස්සෙල්ලාම ඒ නිසා ඒ ෂේප් එක මොකක්ද කියලා චුට්ටක් බලන්න. එතකොට ඒ කියන්නේ මොන පැත්තටද ඔයාලට ඒක ඇප්ලයි කරන්න ලේසි, ඒ තියෙන ඇන්ගල් එක කොහොමද ඔයාට ඇප්ලයි කරන්න ලේසි කියලා චුට්ටක් බලන්න. ඊළඟට මේ ඕනවට වැඩිය ලික්විඩ් ලිප්ස්ටික් එකක් අරගන්න එපා බ්‍රෂ් එකට. මෙහෙම අරගත්තට පස්සේ ඒකේ වැඩිපුර තියෙන ටික මේ විදිහට බ්‍රෂ් එකේ අයින් කරන්න. නැත්තම් මෙහෙම තලියක් විතර ගෑවෙනවා එකපාරට. වගේම ඉක්මනටම ගා ගන්න නැත්තම් මේක වේලෙන්න බලන හින්දා. ඊළඟට පටන් ගන්න හොඳම විදිහ තමයි මෙන්න මේ ක්‍රොස් එකක් ඇඳ ගන්න එක මෙන්න මේ ලිප් එකේ. ඒ කියන්නේ මේ ඔයාලට පේනවා ඇති ලිප් එකේ අපේ තියෙනවා මේ මෙන්න මේ මෙතන උඩ මේ ඔයාලට පේන විදිහට මෙහෙම තියෙනවා. මේ විදිහට ක්‍රොස් එකක් වගේ අරගන්න. එතකොට හරියට මේ ඉස්සෙන්න ඕන තැන අපිට දැන් තේරෙනවා කොහොමද අපි මාක් කරගෙන තියෙන හින්දා. ඊළඟට මෙන්න මේ යට ඉඳලා උඩ ෆිල් කරන්න නැතුව යට ඉඳලා ඒ වගේම අනිත් පැත්ත ඊළඟට යට අපි මුළු ලිප් එකම ෆිල් කරගෙන ඉවරයි. ඊළඟ දේ තමයි ඔයාලා ලිප්ස්ටික් එක ඇප්ලයි කරාට පස්සේ දැනගන්න ඕන දේ තමයි දැන් ලිප්ස්ටික් එක ඉක්මනටම මේ ලික්විඩ් ලිප්ස්ටික් එකක් ඩ්‍රයි වෙනවා. සමහර ඒවා ටිකක් චුට්ටක් පරක්කු වෙන ඒවාත් තියෙනවා. එක එක ලිප්ස්ටික් වල විදිහ අනුව තොල් දෙක අපි එකට අර සාමාන්‍ය ලිප්ස්ටික් එකක් ඇප්ලයි කරාට පස්සේ කරන්නේ මෙහෙම කට හදන එක. අන්න එහෙම කළා. ඒ කියන්නේ තොල් දෙකේම ගෑවෙන්න. එහෙම කරොත් එහෙම එකකින් වෙන්නේ ඔයාගේ ලික්විඩ් ලිප්ස්ටික් එක වේලෙන්න කලින්ම ඉක්මනටම මේ අර කේකි වගේ වෙලා නිකන් අර ඇලිල වගේ කෑලි හිටිනවා. එහෙම කරොත් ඒ නිසා වේලෙනකන් සාමාන්‍ය විදිහට ඉන්න ඕනේ. ඒ වගේම මේක වේලෙන් ඒ කියන්නේ ඔයා ලිප්ස්ටික් එකක්
ලිප්ස්ටික් එක ඇප්ලයි කරාට පස්සේ ආපහු ලික්විඩ් ලිප්ස්ටික් එක අරගෙන වේලෙනකොට මේ ආයෙ උඩින් ගන්න එපා. එහෙම වුණොත් එහෙම වැඩිපුර ගෑවෙන්න ගත්තොත් මේක අර කේක් වෙන ගතිය වැඩි. නිකන් අර ගොඩලි ගතියක් කියලා අපි කියන්නේ. අන්න ඒ වගේ වෙනවා වැඩි. ඒක නිසා හොඳම දේ තමයි පළවෙනි කෝඩ් එක ඇප්ලයි කරාට පස්සේ ඒ ඇති ඔයා සම්පූර්ණ ෆිල් කරනවා නම් ඒ ඇති ආපහු වේලෙනකන් ඒ කියන්නේ ආයෙ කිසිම දෙයක් කරන්න යන්න එපා. දැන් ඒක සාමාන්‍ය විදිහට වේලෙන්න දෙන්න, තොල් තද කරන්න මොනවත්ම කරන්න යන්නේ නැතුව වේලෙන්න දෙන්න. ඔයාලට තේරෙනවා වේලුණාට පස්සේ ලිප්ස්ටික් එක කොහෙවත්ම ගෑවෙන්නේ නැහැ ආපහු. හරි ලික්විඩ් ලිප්ස්ටික් එකක් නම් ආපහු ඒ කියන්නේ ස්ටෑම්ප් එකක් හිටින්නේ නැහැ. අපි මෙහෙම අපි ස්ටෑම්ප් තියලා බලුවොත් එහෙම ස්ටෑම්ප් එකක් හිටින්නේ නැහැ කියන්නේ. ඒ කියන්නේ හොඳට ලික්විඩ් ලිප්ස්ටික් එක ඩ්‍රයි වෙලා ඒ වගේම හොඳට තියෙන ලික්විඩ්. ඒ වගේම තව දෙයක් තමයි ඔයාට හිතනවා නම් ලිප්ස්ටික් එකේ කියන්නේ දත්වල ගෑවෙනවා වගේ කියලා කෝකටත් හොඳයි මේ වගේ ටිෂු පේපර් එකක් අරන් මෙහෙම කට ඇතුලේ. එතකොට වැඩිපුර තියෙනවා නම් අපේ දත්වල ගෑවෙන්න තියෙන ටික ඉවත් වෙලා මේ වගේ කොලයකට අපිට හරියට ලික්විඩ් ලිප්ස්ටික් එකක් නම් හොඳට ඒ කියන්නේ හොඳ ඩ්‍රයි වෙලා නම් එහෙම ස්ටෑම්ප් එකක් හිටින්නේ නැහැ කියලා. දැන් අපි බලමු අපේ ලිප්ස්ටික් එක ස්ටෑම්ප් එකක් ඉන්නවද කියලා. ඔයාලට පේනවද දන්නේ? මේ බලන්න මගේ අතේ ලිප්ස්ටික් පැල්ලමක් නැහැ. කලින් අර විදිහට ලිප්ස් දෙක මේ අර එකට ඇතුල් වුණා නම් එහෙම මේ වෙනකොට කේකි වෙලා මේ කෑලි ගැලවෙන්න වගේ තියෙන්නේ. අනිත් එක අපි හොඳට අපේ ඩ්‍රයි හමයින් කරලා ඒ වගේම අපි හොඳ ලිප් බාම් එකක් පාවිච්චි කරලානේ මේ ලිප්ස්ටික් එක ගෑවේ. ඒ හින්දා අපේ ලිප්ස් දෙක බොහොම ලස්සනට තියාගන්න පුළුවන් අපිට ගොඩක් වෙලා. ඒ වගේම හදිසියවත් දැන් ඔයාගේ මේ ලිප්ස්ටික් එක අපි හිතමුකෝ අපි මොන හරි සමහර ලිප්ස්ටික් තියෙනවා අපි කනකොට ඒ වයින් වෙනවා වෙන දේවල් ඒ කියන්නේ බොන જાති බොනකොට ඒ වගේ වෙලාවට ලිප්ස්ටික් එක අයින් වෙනවා කියලා. ඔයාට කරන්න පුළුවන් එක දෙයක් තමයි එහෙම එක්ක ඔයා මුළු ලිප්ස්ටික් එකම මකලා අලුතෙන් ලිප්ස්ටික් එක ගන්න ඕනේ. එහෙම නැත්නම් කරන්න පුළුවන් දේ තමයි ඔයා ඒ ඇප්ලයි කරන කලර් එක ලික්විඩ් ලිප්ස්ටික් එකේ කලර් එකටම ළඟින් යන නෝමල් ලිප්ස්ටික් එක. ඒ කියන්නේ අපි දැන් මේ ලිප්ස්ටික් එකනේ මේ ලික්විඩ් ලිප්ස්ටික් එක කියමුකෝ. මේ ලික්විඩ් ලිප්ස්ටික් එකටම ළඟින් යන නෝමල් ලිප්ස්ටික් එකක් අර ඔයාලා සාමාන්‍ය පාවිච්චි කරන මේ වගේ නෝමල් ලිප්ස්ටික් එකක් ඒ කලර් එකට ළඟින් යන කලර් එකක්. ඒ වගේ එකක් තියාගෙන උඩින් ටච් කරන්න පුළුවන්. ඒ කියන්නේ ලිප්ස්ටික් එක ගිහිල්ලාම නම් ගොඩක් දුරට ගිහිල්ලා නම් එහෙම නැතුව ආපහු ලික්විඩ් ලිප්ස්ටික් එක උඩින් ලික්විඩ් ලිප්ස්ටික් එක ඇප්ලයි කරන්න යන්න එපා. ඒ කියන්නේ ලිප්ස්ටික් එක ගිහිල්ලා නම් තැනින් ගිහිල්ලා නම් ඒක ආයෙ ඇප්ලයි කරන්න ගියොත් එහෙම වෙන්නේ ඔයාගේ ලිප්ස්ටික් එක කැත වෙන එක. ඒ කියන්නේ ඒක නිකන් මඩි ගතියක් හිටිනවා. ඒ නිසා ඒකට ළඟින් යන නෝමල් ලිප්ස්ටික් එකක් ඔයාට එතකොට පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් සම්පූර්ණයෙන්ම ඔයා මකලා ලික්විඩ් ලිප්ස්ටික් එක ඇප්ලයි කරන්න ඕනේ. තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බෙමු. ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. බයි.